දුවල පුතාලා සියලු දෙනාටම අද සුබ දවසක්. මම දුවල පුතාලා ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ පොළොස් ව්‍යංජනයක් හදා ගන්නා විදිය. මගේ වීඩියෝ බලන ගොඩක් කට්ටිය පොළොස් ව්‍යංජනයක් හදාගන්න කොහොමද කියලා දෙන්න කියලා තිබුණා. මම අද ඒකයි මේ කියලා දෙන්න හදන්නේ. ඒ සඳහා අවශ්‍ය දේවල් අපි බලමු. මේ වගේ පොළොස් ගැටයක් ගන්න ඕනේ. ඒකට උවමනා දේවල් මෙතන තියෙනවා. මම පෙන්නන්නම්. මිරිස් කුඩු තේ හැඳි 2මාරක්, 3-5 කුඩු තේ හැඳි 1මාරක්, දියලුණු රස පදමට, ගම්මිරිස් ස්වල්පයක්, එන්සල් යට 3ක්, ඉඟුරු කැබැල්ලක්, කුරුඳු කැබැල්ලක්, උළුහාල් පොඩ්ඩක්, සුදු ලුණු ගෙඩි 3ක්, ගොරක කැබැල්ලක්, අවු මිරිස් කරල් 4-5ක්, තක්කාලි ගෙඩි 2ක්, කරපුංචා ඉති 2ක්, රට ලුණු ගෙඩියක්, රම්ප කැබැල්ලක්, උඹල කඩ සුවල්පයක්, අබ තේ හැඳක්. පොල් ගෙඩියේ දෙවනි තුන්වෙනි කිරමේ ඒක මුලින් දාලා ව්‍යංජනය හදාගන්නේ. මේ පළවෙනි කිර අපි එනම් සාදා ගන්නා ආකාරය බලමු. කොස් කැටවල කහට ගතිය යන්න අපි මේ පොල් කිරි පොඩ්ඩක් දාලා කොස් කැටේ හොඳට අතුල්ලනවා. ඊට පස්සේ මේ වතුර දාලා කොස් කැටේ හොද ගන්නවා. දෙහි ඇඹුල් ටිකක් මේකට දැම්මත් කහට ගතිය යනවා. මේ කොස් ගැට ව්‍යංජනයට අපි මේ දිය කිරි දැම්මේ. පළවෙනි කිරි තියේදී දෙවෙනි තුන්වෙනි කිරි තමයි මේ දැම්මේ. මේක රසවත් වීම සඳහා තමයි දිය කිරි දාලා තම්බන්නේ. නැත්තම් වතුර වුණොත් තම්බන්න පුළුවන්. අපි මේකට දැන් මිරිස් 3-5ක් දාලා තමයි ලිපේ තියන්නේ. පොල් ගෙඩියක දිය කිරි. දැන් ලුණු දැම්මා. ගොරක කෑලි 2, ගම්මිරිස් දැම්මා. කුරුඳු පොතු කෑල්ලක් දානවා. තුන පහ කුඩුයි මිරිස් කුඩුයි බැදලා මේ જાති මේ කොස් ගැට ව්‍යංජනයට දාන්නේ. කොස් ගැට ව්‍යංජනයට අබ එකතු කරා. සුදු ලුණු එන්සල් ඉඟුරු තලා ගන්න කොස් ව්‍යංජනයට දානවා. තලා ගන්න පුයි එන්සල් සුදු ලුණු ඉඟුරු මිරිස් 3-5 කුඩු සියල්ලම දැන් කවලම් කරගන්නවා ව්‍යංජනයට. මේ කිරි හිඳෙන තුරු මේ ව්‍යංජනේ තැම්බෙන්න ආරිනවා. උඹල කඩ ටිකකුත් එකතු කරගන්නවා.
දිය කිරි හිඳිලා ඉවරයි. දැන් මේක ටෙම්පරාදු කරන්න හදන්නේ. කොස්ගැට ව්‍යංජනය හට්ටියෙන් ඉවත් කරා අපි දැන් ඒකට පොල් තෙල් ටිකක් එකතු කරගන්නවා. රම්පා කරපොංච අවුමිරිස් කපාගත් රටලු කොස්කෙර ටික දාගන්නවා ටෙම්පරාදුවට. මිටිකිරි ටික දාගන්නවා. දුහලුත් එකතු කරගන්නවා. තක්කාලි එකතු කරගන්නවා. අපි බා ගන්නවා. දැන් විනාඩි 45ක් දිය කිරි දමාලා මේ කොස් ගැට ටික තැම්බෙන්න ඇරලා තමයි අපි මෙති කිරි දාගත්තේ. සියලුම වමනා දේවල් දාගත්තේ. මෙති කිරි දාලා විනාඩි 15කට පස්සේ තමයි මේ ව්‍යංජනය සකස් කරලා බිමට බාගත්තේ. ඔක්කොටම පැයක් විතර ගියා. අපි අද හදාගත්ත පොළොස් ගැට ව්‍යංජනය මේ විදිහට පොළොස් ගැට ව්‍යංජනයක් හදාගෙන ඕගොල්ලොත් රස බලලා එහි ඇති ගුණ දොස් මාහට කියන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් අපි ආයි යාලි හමු වෙමු. දෝල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.